Hello everyone, welcome back to the Kalawale.lk YouTube channel. හරි. හැමෝම වෙන දෙයක් තමයි කොහොමද ඔන්ලයින් බිස්නස් එකක් කරන්න කියන එක. නේද? කොහොමද ඔන්ලයින් බිස්නස් එකක් කරලා අපි සල්ලි හම්බ කරන්න කියන එක. හරිද? ඒතර මේකට පහසුවක් වෙන දේ වගේ වීඩියෝ එකක් තමයි මම අද කරන්න යන්නේ. මේ වීඩියෝ එකෙන් අපිට නොමිලේම වීඩියෝ එකක් හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එකට වොයිස් එකක් දමා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම කරලා ඉවරලා අපි හදාගෙන වීඩියෝ එක අපිට වයිරල් වීඩියෝ එකක් විදිහට හදාගන්න පුළුවන්. ඒකලා YouTube එකට TikTok එකට අප්ලෝඩ් කරලා අපිට ඉන්කම් එකක් හදාගන්න පුළුවන්. ජෙනරේට් කරගන්න පුළුවන්. අන්න ඒ වගේ ක්‍රමයක් ගැන තමයි අද අපි කතා කරන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. යමු වීඩියෝ එකට. මේ kalabale.lk. හරි. Google එකේ kalabale.lk කියලා සර්ච් කරන්න. එතකොට අපේ වෙබ්සයිට් එක මේ විදිහට එනවා. මේකෙන් මෙන්න මේ පළවෙනි ලින්ක් එක ක්ලික් කරපුවාම kalabale.lk වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේ අපේ වෙබ්සයිට් එකේ නොමිලේම දැනීමක් පළ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. කිසිම මුදලක් අපි අය කරගන්නේ නැහැ දැනීම පළ කරන්න. ඒ වගේම ඉක්මනින්ම විකුණා ගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට ඇඩ් එකේ විස්තර ඩිස්ක්‍රිප්ෂන් දාලා හදාගන්න. හරි. Google එකට ගිහිල්ලා Google Trend කියලා ටයිප් කරගන්න. මෙන්න මේ විදිහට Google Trend කියලා ටයිප් කරපුවාම එන පළවෙනි රිසල්ට් එක මෙන්න මේක ක්ලික් කරන්න Google Trends කියන එක. මේ Google Trend එකෙන් වෙන්නේ දැනට දැන් අපි ලංකාව කියන එක මෙතන සිලෙක්ට් කරලා තියෙනවා ශ්‍රී ලංකා කියන එක. දැනට ලංකාවේ trending topics trending වෙලා තියෙන search මොනවද කියන එක කොච්චර දේවල් මොන වගේ දේවල් search කරලා තියෙනවද කොච්චර ප්‍රමාණයක් search කරලා තියෙනවද කවද්ද search කරලා තියෙන්නේ අනේ වගේ trending දේවල් මෙන්න මෙතනින් අපිට search කරන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා 19 hours ago. හරිද? 20000 20k ප්‍රමාණයක් search volume එක තියෙනවා. මෙන්න මේ කියන search keyword එකට අදාළව. හරිද? මෙතනින් අපි එකක් සිලෙක්ට් කරගමු trending වෙන එකක් මොකක්ද කියලා. මම මෙන්න මේ පළවෙනි එකම සිලෙක්ට් කරගන්නම්. මේක ක්ලික් කරා. ඊට පස්සේ මෙන්න මෙහෙම පල්ලෙහාට ස්ක්‍රෝල් කරපුවාම මෙතන පෙන්නනවා මෙන්න මේ විදිහට in the news කියලා section එක. හරිද? in the news කියන section එකෙන් කියන්නේ මේ news එක search කරපු result වලින් මෙන්න මේ website වල තියෙන details තමයි usersලා බලලා තියෙන්නේ කියන එක අපිට බලන්න පුළුවන් මෙන්න මේ website එකට ගිහිල්ලා. හරිද? මෙතනින් මං මෙන්න මේ පළවෙනි එක හරි දෙවෙනි එක අපි සිලෙක්ට් කරගමු මෙන්න මේක. හරි මේක මං සිලෙක්ට් කරගන්නම්. මම මේක ක්ලික් කරන්නම්. මෙන්න මේ විදිහට වෙබ්සයිට් එක ඕපන් වෙනවා. මේකේ තියෙනවා මෙන්න මේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එකක්. මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එකට ගැලපෙන වීඩියෝ එකක් තමයි මම හදාගන්න යන්නේ. හරිද? හරි. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එකේ URL එකේ මම නැත්නම් මේ ආටිකල් එකේ URL එකේ කොපියක් ගන්න. හරිද? මම කොපියක් ගත්තා. ඊට පස්සේ මම යනවා ChatGPT එකට. හරිද? chatgpt.com. මේකට ගිහිල්ලා මම මෙතන ටයිප් කරගන්නවා මම මේ මගේ මේ ආටිකල් එකට ගැලපෙන සමරි ආටිකල් එකක් හදලා දෙන්න කියලා. හරිද? මම ටයිප් කරන්නම් write me a short summary one article from this link කියලා දාලා මම paste කරනවා අර link එක. ඊට පස්සේ මම ක්ලික් කරගන්නවා generate කරගන්නවා. හරි. මේ තියෙන්නේ ChatGPT එකෙන් අපිට search කරලා දෙන result එක. හරිද? හරි. මෙන්න මේකෙන් අපි දැන් කරන්න යන්නේ මෙන්න මේ කියන description එක මේ description එක article එකට අදාළ මේ අපි හදාගත්ත description එක script එක අපි මේ text එක voice එකට convert කරගන්න තමයි යන්නේ. හරිද? ඒකට අපිට තව දෙයක් කරන්න අවශ්‍යයි. මෙන්න මේකට යන්න තියෙනවා. Google එකට ගිහිල්ලා clipchamp කියලා type කරගන්න. CLIPCHAMP clipchamp කියලා type කරලා search කරගන්න. හරිද? search කරපුවාම එනවා මෙන්න මේ විදිහට result එකක්. මේකේ මෙන්න මේ පළවෙනි එක ක්ලික් කරගන්න clipchamp කියන එක.
හරිද? මේ Clipchamp වෙබ්සයිට් එක ෆ්‍රී අපිට try කරන්න පුළුවන් වීඩියෝස් edit කරන්න. ඒ වගේ දේවල් වලට අපිට type use කරන්න පුළුවන්. මෙන්න මේ Clipchamp වෙබ්සයිට් එක. මේක ඕස්ට්‍රේලියන් වෙබ්සයිට් එකක්. ඒ වගේම Microsoft සමාගමට සම්බන්ධ වෙබ්සයිට් එකක් මේක. හරිද? මේකේ මේ try for free එකට ගියපුවාම අපිට sign up වෙන්න කියනවා. මම මගේ account එකට log වෙන්නම්. ඔයාලට account එකක් නැත්නම් account එකක් හදාගන්න මෙන්න මේකේ. හරිද? මම account එකට sign up වෙන්නම්. හරි. අපේ account එකට sign up වුණාට පස්සේ මුලින්ම මේ මෙන්න මේ විදිහට description වගේක් අහනවා. මේවා අපිට fill කරගෙන යන්නත් පුළුවන්. මම මේක close කරගන්නම් මෙන්න මෙතනින්. හරි. ඊට පස්සේ මෙන්න මේකේ ඔයාලට පේන්න තියෙනවා මෙතන create a new video කියලා. මෙන්න මේක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ left side එකේ menu එකක් තියෙනවා record and create කියලා එකක්. අන්න ඒක click කරගන්න මෙන්න මෙතනින්. ඊට පස්සේ මෙන්න මේ පල්ලෙහාට ගියපුවාම මෙන්න මෙතන පෙන්නනවා text to speech කියලා. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම right side එකේ menu එකක් open වෙනවා. ඒක open වුණේ නැත්නම් මෙන්න මේ විදිහට නම් තියෙන්නේ මේක click කරගන්න text to speech කියන එක. හරිද? දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන language එක අපි select කරගමු. මම මේ තියෙන text එක erase කරගෙන මම මෙතන type කරනවා සිංහල කියලා. මේ බලන්න සිංහල කියන කෙනවා. ඊට පස්සේ මෙතනින් අපි voice එකක් select කරගමු. මම මේ පල්ලෙහාටම scroll කරනවා බලමු. හරි මේ එකක් තියෙනවා සමීර කියලා මම මේක select කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන text එක කියන තැන අපි අර ChatGPT එකෙන් generate කරගත්ත script එකේ කොපියක් ගමු. හරිද? මේකේ මම කොපියක් ගන්නම්. කොපියක් අරගෙන අපිට තව දෙයක් කරන්න තියෙනවා. මොකද්ද? අපි මේක translate කරගමු සිංහලට. හරිද? මොකද අපි සිංහල voice එකක් නේ දාන්න යන්නේ. අපි මේක සිංහලට translate කරගමු. අපිට ඒකට යන්න පුළුවන් Google Translate එකට. හරි. ඔයාලා Google එකට ගිහිල්ලා type කරගන්න Google Translate කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට result ටිකක් එනවා. මෙන්න මේකෙන් Google පරිවර්තනය කියන්නේ. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ මම මෙතන දැන් ඉංග්‍රීසි තියෙන්නේ සිංහලට තමයි කන්වර්ට් කරගන්න ඕනේ. මම මෙතන අර ඉංග්‍රීසි ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ට්‍රාන්ස්ලේට් කරලා දෙනවා සිංහලට. හරිද? හරි. මේකෙන් මෙන්න මෙතන copy translation කියලා තියෙනවා. මම මේකෙන් කොපියක් ගන්නවා. ඊට පස්සේ කොපියක් අරගෙන මම යනවා Clipchamp වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට පේස්ට් කරගන්නවා. හරිද? හරි. දැන් අපි සිංහල ටෙක්ස්ට් එක දාන්න තියෙන්නේ voice එක select කරගලා තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි මේක මෙන්න මෙතන තියෙනවා preview කියලා. preview එක press කරන්න බලමු preview එක කොහොමද කියලා. මේ එක්වන දින ජයපර හා සේවය මිනිස් කරඩග නීති පැවති අභියෝගත්මක ඇපුල් දෙක දස් වස පහි තරගයකදී රජස්ථාන රේල්ස් කණ්ඩායම මුම්බයි ඉන්දියන්ස් කණ්ඩායමට එරෙහිව ලකුණු සේකී දරුණු පරාජයකට මුහුණ දුන්නේ. පළමුව පන්දු යැවීමට තීරණය කරමින් පසුව බ්‍රෝ කණ්ඩායම මේ කණ්ඩායමද 110ක් දැක්කොට සීම කළ අතර නායකයන් පරිදි පන්දුවෙන් දායක වෙමින් ලකුණු 12කට කඩුල එක් යොදවා ගත්තේ. කෙසේ වෙතත් තීව්‍ර දක්ෂ කරඩික් විභාවයේ සූර්යවංශ පළමු ඕවරේදී අනේ විදිහට අපිට translate කරගන්න පුළුවන්. මෙන්න මෙතන advance එකට ගිහිල්ලා අපිට මේ settings තව හදා ගන්නත් පුළුවන්. voice vocal pitch එක extra low medium මෙන්න මේ විදිහට අපිට තව හදා ගන්න පුළුවන් අවශ්‍ය නම්. හරි. අපි බලමු play කරලා ආයේ. මේ එක්වන දින ජයපර හා සේවය මිනිස් කරඩග නීති පැවති අභියෝගත්මක ඇපුල් දෙක දස් වස පහි තරගයකදී හරි. අනේ විදිහට අපිට voice එක අපේ text එකට voice එකක් add කරගන්න පුළුවන්. හරිද? හරි. ඊළඟ කාරණේ මෙන්න මේ අපිට දැන් text එක voice එකකට ගත්තනේ දැන් voice එක තියෙනවා අපිට වීඩියෝ එකක් අවශ්‍යයි. හරිද? මීට අදාළ මේක ඇවිල්ලා IPL 2025 සම්බන්ධනේ. අපි මේකට වීඩියෝ එකක් හොයාගමු TikTok එකට ගිහිල්ලා. හරිද? මම යනවා TikTok එකට. ඊට පස්සේ මම මෙතන search කරනවා TikTok එකේ IPL 2021 රාජස්ථාන් රොයල් කියලා මම search කරගන්නවා. හරිද? ඔයාලට කැමති එකක් search කරගන්න. ඊට පස්සේ search කරපුවාම මෙන්න මේ විදිහට videos ටිකක් එනවනේ. හරිද? මේකෙන් මම එක වීඩියෝ එකක් select කරගන්නම් මොකක් හරි අපේ වීඩියෝ එක viral වීඩියෝ එක හදාගන්න. හරිද? මම මෙන්න මේක select කරගන්නම් මම මේක click කරනවා. හරිද? මෙන්න මේ වීඩියෝ එක මම download කරගන්න යන්නේ. මෙන්න මෙතන right side එකේ තියෙනවා copy link කියලා. ඒක කොපියක් ගන්න.
ඊට පස්සේ Google එකට ගිහිල්ලා TikTok වීඩියෝ ඩවුන්ලෝඩ් කියලා සර්ච් කරගන්න. හරිද? සර්ච් කරපුවාම මෙන්න මේ විදිහට රිසල්ට් කිහිපයක් එනවා. මෙන්න මේකෙන් TikTok ඩවුන්ලෝඩර් කියන එක ක්ලික් කරගන්න මේ සර්ච් රිසල්ට් එකෙන්. ඊට පස්සේ මෙන්න මෙතන අපි අර කොපි කරගත්ත ලින්ක් එක පේස්ට් කරගන්න. මෙන්න මේ විදිහට පේස්ට් කරගත්තා. ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා without watermark කියලා අන්න එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න අපේ වීඩියෝ එක. ඩවුන්ලෝඩ් කරලා ඉවරලා අපි යමු ආය අපේ Clipchamp වීඩියෝ එඩිටර් එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා add video කියලා. add video කියන එක ක්ලික් කරලා අපි අර ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක import කරගන්න. හරි මම වීඩියෝ එක import කරගත්තා. මේ තියෙන වීඩියෝ එක අපි මේක add කරගමු. add to timeline කියලා තියෙන්නේ. මෙන්න මේක ක්ලික් කරන්න. ඊට පස්සේ add වෙනවා timeline එකට වීඩියෝ එක. හරිද? මම මේක පොඩ්ඩක් adjust කරගන්නම් timeline එකට මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක reduce කරගන්න පුළුවන් size එක. මෙන්න මෙතෙන් ගිහිල්ලා මෙන්න මෙහාට ඔන්නෝම අඩු කරගන්න මෙන්න මේ voice එකේ ගන්නට. හරි? හරි. ඊට පස්සේ අපිට මේක play කරලා බලන්න පුළුවන්. මෙන්න මෙහෙම අපි මෙතන play කරලා බලමු. Oh, how do I get him out? No, I don't. Not there. That is unbelievable. අනේ විදිහට අපේ වීඩියෝ එක play කරගන්න පුළුවන්. මෙන්න මෙතන මෙන්න මේ වීඩියෝ ඔඩියෝ එක උඩ ක්ලික් කරලා මෙන්න මේ text to speech එක ක්ලික් කරලා මෙතන අපිට save කරගන්න බැරි වුණා. මෙන්න මේක save කරගන්න. save. ඒ track එක save වුණා මේකට. ඊට පස්සේ මම මේක මෙන්න මේක ක්ලික් කරලා මේක hide කරගන්නම් මෙනු එක. හරි. ඊට පස්සේ අපේ වීඩියෝ එක දැන් ඇඩ් වෙලා තියෙන්නේ. ඒ වගේම ඔඩියෝ එකත් ඇඩ් වෙලා තියෙන්නේ. අපි ඉස්සෙල්ලා මේක රිඩියුස් කරගත්තට අපි ට්‍රැක් එක ඇඩ් කරන් තිබ්බේ නෑ. ට්‍රැක් එක දිග නිසා අපි මේක තව ටිකක් මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරලා හදාගමු. මෙන්න මේකෙන් අපිට zoom out කරගන්න පුළුවන්. එතකොට අපිට හොඳට ලේසි බලා ගන්න. හරි. දැන් මේ වීඩියෝ එක ප්ලේ වෙන්නේ මෙච්චරයි. ඩියුරේෂන් එක අඩුයි. ඒ නිසා අපි තව වීඩියෝ එකක් මේකට ඇඩ් කරගමු. මම තව වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නම් ඉස්සලා වගේම. හරි. මම තව වීඩියෝ එකක් ඇඩ් කරගත්තා මේකට. මේක පොඩ්ඩක් රිඩියුස් කරගන්නම් size එක. track එකේ ගානට. මෙතනින් ආයෙ zoom in කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මතක ඇතුව මෙන්න මේ වීඩියෝ එක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා mute. මෙන්න මේක ක්ලික් කරපුවාම ඔරිජිනල් වීඩියෝ එකේ තියෙන voice එක අපිට mute කරගන්න පුළුවන්. මොකද අපි voice එකක් දාලානේ තියෙන්නේ. ඒක නිසා මේක mute කරගන්න. මේකෙත් ඒ වගේම mute කරගන්න මෙන්න මේක ක්ලික් කරලා. හරි. අපි දැන් play කරලා බලමු අපේ වීඩියෝ එක කොහොමද කියලා. මේ එක්වන දින ජයපරහ සේවය මිනිස් කරඩගනීදී පැවති අභියෝගත්මක ඇපුල්දක දස් වස පහි තරගයකදී රජස්ථාන රේල්ස් කණ්ඩායම මුම්බයි ඉන්දියන්ස් කණ්ඩායමට එරෙහිව ලකුණු සේක ඉදරණු පරාජයකට මුහුණ දුන්නේ. පළමු පන්දු එවීමට තීරණය කරමින් පසුව රොයල් කණ්ඩායම මේ කණ්ඩායමද 110 දැක්කොට සේම කළ අතර නායකයන් පරගී පන්දුවෙන් දායක වීමෙන් ලකුණු 12කට කඩුල එක් ඉදවා ගත්තේ. කෙසේ වෙතත් තීරණ දක්ෂ කාර්ඩික් විභාගයේ සූර්යවංශ පළමු ඕවරේදීම ලකුණු නොලබ දිවියම් සමග හඹ යාම ඉක්මනින්ම අසාර්ථක විය. හරි. දැක්කනේ. අන්න ඒ විදිහට අපිට වීඩියෝ එක හදාගන්න පුළුවන්. තව අවශ්‍ය එඩිට් කරගන්න දේවල්, ෆොටෝ සෙට් කරගන්න දේවල් ඒ හැමදේම කරන්න පුළුවන්. අන්න ඒ විදිහට අපිට වීඩියෝ එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ අන්තිමට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අපිට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මේ තියෙන එක්ස්පෝර්ට් එකට ක්ලික් කරා. ඊට පස්සේ මෙතනින් high quality හරි smaller file fast export කියන හරි මොකක් හරි ගැලපෙන වීඩියෝ size එක select කරගන්න මම recommend කරන්නේ 1080 කියන size එක. එතකොට high quality. ඊට පස්සේ අපි මේක download කරගන්න පුළුවන් මෙතනින්. මෙන්න මේ විදිහට ක්ලික් කරපුවාම ඒක කන්වර්ට් වෙනවා වීඩියෝ එක. ඊට පස්සේ අපිට වීඩියෝ එක download කරගන්න පුළුවන් අපේ desktop එකට. හරි. මේ තියෙන්නේ මම download කරගත්ත වීඩියෝ එක.
මේ තියෙන මම ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක. එක්වන දින ජයපර හා සේවය මිනිස් කරඩගනීදී පැවති අභියෝගත්මක ඇපුල් 2025 තරගයකදී රාජස්ථාන රේල්ස් කණ්ඩායම මුම්බයි ඉන්දියන්ස් කණ්ඩායමට එරෙහිව ලකුණු සේකී දරුණු පරාජයකට මුහුණ දුන්නේ. පළමුව පන්දු එවීමට තීරණය කරමින් පසුව රොයල් කණ්ඩායමයි කණ්ඩායමද 110 දැක්කොට සීම කළ අතර නායකයන් පරගී පන්දුවෙන් දායක වෙමින් ලකුණු 12කට කඩුල එක් යොදවා ගත්තේ. කෙසේ වෙතත් තීරණ දක්ෂ කාර්ඩික් විභාගයේ සූර්යවංශ පළමු ඕවරේදීම ලකුණු නොලබ දිවියම් සම හරි දැක්කනේ ඒ විදිහට අපිට වීඩියෝ එක හදාගන්න පුළුවන් Google Trend එකේ අපිට සර්ච් කරලා බලලා ට්‍රෙන්ඩින් වෙන ටොපික් එකක් හොයාගෙන ඒ ටොපික් එකට අදාළ වොයිස් එක හදලා අපි ස්ක්‍රිප්ට් එකක් හදාගෙන ඊට පස්සේ වීඩියෝ එකක් සර්ච් කරලා TikTok එකේ සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ අපිට අන්තිමට වෛරල් වෙන වීඩියෝ එකක් මේ විදිහට හදාගන්න පුළුවන්. මම මේ සිලෙක්ට් කරගත්ත එක ට්‍රෙන්ඩින් ටොපික් කියන්නේ මේ විදිහට ඕන තරම් ටොපික්ස් තියෙනවා සිලෙක්ට් කරගන්න. දැන් ඔයා බලාපොරොත්තු වෙනවා නම් এডুকেෂන් සම්බන්ධ වීඩියෝස් වෛරල් වෙන වීඩියෝස් හදන්න ඒ විදිහට අර Google Trend එකේ සර්ච් කරලා හොයාගන්න පුළුවන් කොයි විදිහේ ට්‍රෙන්ඩින් ටොපික් එකකටද හදන්න කියලා. හරි. මම හිතනවා මම අද මේ කරපු වීඩියෝ එක හුඟක් පැහැදිලි ඇති කියලා. දැන් මේ වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරගන්න පුළුවන් TikTok එකට එහෙම නැත්නම් YouTube එකට YouTube channel එකක් හදාගන්නත් පුළුවන්. හරිද? තමන්ගේ voice එක නැතුව තමන්ගේ face එක දාන්න නැතුව වීඩියෝස් හදාගන්න පුළුවන් මේ විදිහට. මෙහෙම හදලා අප්ලෝඩ් කරගත්තාම වීඩියෝස් වෛරල් වෙනවානේ. views ගාන වැඩි වුණාම දැන් YouTube වල නම් views වැඩි වෙනවා කියන්නේ අපිට ඒක ආදායමක් විදියට කරගන්න පුළුවන්. හරි? මම හිතනවා ඔයාලට මේක පැහැදිලි ඇති කියලා. අපැහැදිලි නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඒ කමෙන්ට්ස් වල රිප්ලයි කරන්නම්. හරි. මේ විදිහට අපි ඔන්ලයින් වීඩියෝස් හදලා එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් එකක් කරන්න පුළුවන් විදිහේ මේ විදිහේ දේවල් මම ඉදිරියේදීත් වීඩියෝස් වලදී කතා කරන්නම්. ඒ සම්බන්ධ ඇලර්ට් එකේ ඉන්න ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම බෙල් නොටිෆිකේෂන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අලුතෙන් දාන වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? එහෙනම් අපි ඊළඟ සතියේත් තවත් මේ දී වැදගත් දෙයක් සම්බන්ධ කතා කරමු. එහෙනම් රැඳී සිටින්න කලවලේ.lk සමග. Thank you for watching.